SP Tokyo. ජීවිතේ ගොනු කරගත්තේ දේවල් නැති වෙනවා හරිම පුදුම විදියට හැමදාම අකර තැබ්බ ආවා අපිටවත් නොකියම හැමදාටම ගෙවුණු කාලේ අපේ උම්ම නැති උනේ මතකද ඒ දේ කලකිරි අපිට හිතාගන්න අමාරුයි පවුල් වල තිබුණු සතුටත් උදුරා ගත්තා හැමදාටම සොබාදහමේ හැමදේම වෙනස් කරනවා හිතාගන්න බෑ සිද්ධ වුණු හැමදේම අදටත් අපි රහසක් සිනාසෙන්න අපි කවුරුත් ආසයි හැමදාටම ප්‍රශ්න බලන් ඉඳි ආවා දරුණුවටම ඔය කාටද පුංචි රටක් ලංකාව ඒත් අපේ උන් බලන් ඉද්දී නැති වෙනකොට පට්ටම දුකක් තියෙන වතුරේ පාරට ගහගෙන ගිය අපේ මිනිස්සු උන් එදා ඒ දුන්නේ මුණ උන්ටවත් හිතාගන්න බැරුව ඇති ශල අත ඇරලා දානවා අපි කවුරුත් ඒත් මුහුණ දෙන ඕන දේවල් වලින් අපි අදටත් විනාසයි ඉඩක් තියෙන හැම වෙලාවෙම නැති බැරි මනුස්සයට පිහිට වුණා හොඳට දැක්කා පහුගිය කාලේ මමත් මගේ ඇස් වලින්. Yeah.